Club වසන්ත ගහතනේ අහුංගල්ලේ ලොකු පැටියගේ වැඩක් ටැටූ සාපු හිමියා ඇතුළු හතක් අත්අඩංගුවට තුවක්කු කරුවන් ගෙන්වේ දකුණෙන් උනාකුරු වේශාන්තත් ගහතනේට හවුල් කියලා කියනවා වසන්තගේ බිරිය ළඟ තිබුණේ නීති විරෝධී ගිනියාවක් කියලා අද මව්බිම් පුවත්පතත් ඒ විදිහට කියනවා ලංකාදීප පුවත්පතත් අද ප්‍රධාන උපසිරස්තලයක් විදිහට මේ කතාව කියනවා ඩුබායි මෙහෙමට ලොකු පැටිය ගුණාකු වේශාන්ත රොටුඹ අමිල හවුල් වෙලා කියලා ක්ලබ් වසන්තගේ වෙඩික් කරුවන් හඳුනාගෙන කියලා ওই විදිහට තොරතුරු කියනවා මේ දැන් එක එක පත්තරවල එක එක විදිහ නම් තියෙනවා ඉතින් මේ හත් දිනාම සමහර වෙලාවට හත් දින අතර ඉන්න විශේෂිත චරිතයේ විදිහට උපුටා දක්වමින් තමයි අද ප්‍රධාන සිරස්තල ලියවිලා තියෙන්නේ